අද අපි අපේ ෆින්ගර් පපට්ස් පවුලේ මේ පැන්ඩව හදමු. හරිම ලස්සනයි නේද? ඉතින් කළුයි සුදුයි කොලයක් තියෙනවා නම් ගන්න. නැත්තම් සුදු පාට කොලයක් වුණත් කමන්නේ. අපිට පාට කරලා මේ ලස්සන පැන්ඩව හදා ගන්න පුළුවන්. ඔන්න මම හදන්න පටන් ගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. කොලයක් අරගෙන මේ කොලේ මෙහෙම නමා ගන්න. දෙකට නමා ගන්න. කලින් වගේම මෙහෙම නැමුවා. මේක මෙහෙම උඩට නමනවා. කත් මෙහෙම නමනවා, මෙහෙම උඩට නමනවා. කලින් වගේමයි මේක මෙහෙම උඩට නමා ගන්නවා. ටිකක් උඩට එන විදිහට නමා ගන්නවා. මේ පැත්තත් එහෙමයි. තව ටිකක් උඩට එන විදිහට නමා ගන්නවා. අපි මෙතන කොටස මෙහෙම නමනවා. මේක මෙන්න මේ ධාරේ මෙතනට එන විදිහටම මෙහෙම නමනවා. මේ ධාරෙත් ඒ ප්‍රමාණයෙන්ම මේ හරියට එන විදිහට නමනවා. චුට්ටක් අපි ගමු. අපිට ඒක හැඩේ අපි කැමති විදිහට ගන්න පුළුවන්. මෙතනත් අපි මෙහෙම නමා ගන්නවා. මෙතනත් මෙහෙම නමා ගන්නවා. දැන් මේ කනේ හැඩේ අපි තව චුට්ටක් හදාගමු. මේක අපි තව ත්‍රිකෝණයක්. මං කිව්වනේ ත්‍රිකෝණ ගොඩකින් තමයි අපි මේ හැඩේ හදාගන්නේ. මෙතනත් තව පොඩි ත්‍රිකෝණයක් හදාගන්න. ත්‍රිකෝණ හදන තරමට අපට මේක කන රවුම් කරගන්න පුළුවන්. මෙතනත් මං තව පොඩි ත්‍රිකෝණයක්, චූටිම චූටි ත්‍රිකෝණයක් හදා ගන්නවා. මෙතනත් තව චුට්ටක් හදා ගන්නවා. මෙතනත් තව චුට්ටක් මෙහෙම ගන්නවා. ඊළඟට මේක මෙහෙම නමනවා. අනිත් පැත්ත හරවලා මේක මේ විදිහට නමනවා. අපිට තව ටිකක් මේක උඩට ගන්න ඕන නම් මෙතනින් තව ටිකක් අරගෙන මේක තව ටිකක් මේ පැත්තට මේ ධාරේ ළඟටම ගන්න පුළුවන්. ඒ වගේ අපිට අපි ආස විදිහට මේක පොඩි පොඩි වෙනස්කම් කරගන්න පුළුවන්. පාට වෙනස් කරගන්න පුළුවන්, හැඩේ වෙනස් කරගන්න පුළුවන්. එහෙම පොඩි පොඩි දේවල් කරගන්න පුළුවන්. දැන් අපි මේ පැන්ඩගේ කන් දෙක සම්පූර්ණයෙන් කළු පාටින් පාට කරමු. ඊළඟට අපි S2 ඇඳගමු. මගේ දුවලා පුතාලා මම දන්නවා මීට වැඩිය ගොඩාක් ලස්සනට මේ පැන්ඩගේ මූණ ඇඳ ගන්න දන්නවා කියලා. මෙන්න බලන්න. ලස්සනයි නේද? මේකත් අර වගේම මෙතන තියෙනවා පොකට් එකක්. එහෙම තමයි මේ ෆින්ගර් පපට්ස් හැදෙන්නේ. මගේ දුවලා පුතාලා මේ ෆින්ගර් පපට්ස් ඔක්කොම හදලා බලන්න. හරිම ලස්සනයි නේද? ඉතින් අපි මේ වගේ තවත් ලස්සන නිර්මාණයක් අරගෙන ඉක්මනටම එනවා. අපිත් එක දිගටම ඉන්න. ගිහින් එන්නම්. ආයිබෝවන්.